ඔන්න වාක්‍ය හතරක්ම තියෙනවා. මේ හතර ගැන කතා කරනකොට මේවා සේරම ප්‍රශ්න අහනවා. ප්‍රශ්න අහන වාක්‍ය තමා තියෙන්නේ. මේකේ පළවෙනි එක ඇය කොහේද? ඇය කොහේද අහනකොට අපි අහන්නේ where is she? Where is she? ඇයි ඔබ ප්‍රමාද? දෙවෙනි එකෙන් අහන්නේ ඇයි ඔබ ප්‍රමාද? ඇයි ඔබ ප්‍රමාද කියලා අහනකොට why are you late? Why are you late? ඇයි ඔබ ප්‍රමාද? ඊළඟ එක ඔබ යන්නේ කොහොමද? ඔබ යන්නේ කොහොමද? මේක අහනකොට how do you go? How do you go? ඔබ යන්නේ කොහොමද? ඊළඟට අන්තිම වාක්‍යය ඔබ එය කර තිබෙනවාද? ඔබ එය කර තිබෙනවාද? කොහොමද ඔබ එය කර තිබෙනවාද කියලා අහන්නේ? එතකොට මේකෙදි have එනවා ඉස්සරහට. Have you done it? Have you done it? ඔබ එය කර තිබෙනවාද?.